දැන් ඉතින් කොහමද ඔන්න අදත් යන්නලා තියෙන සුපිරි පිරි වීඩියෝ එකක් තමයි. ඉතින් මචං අද මේ උඹලා හැමෝම දන්නවා ඉතින් මේ අලුතෙන් ආපු අප්ඩේට් එක. ඒකෙන් මචං ගොඩක් දේවල් නොමිලේ ගන්න පුළුවන්. දන්න උනුත් ඇති මචං, දන්නේ නැති උනුත් ඇති. මං මේ වීඩියෝ එක ගෙනාවා නම් දන්නේ නැති උන්ට. ඉතින් දන්න උන් දන්නවා නම් මැසේජ් තව කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගේම් වීඩියෝ හැමදාම මං ගේනවා. දැන් ඉඳන් මං අලුතෙන් YouTube channel එක පටන් ගත්තේ. අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් දාගන්න, පට්ටම සපෝට් එකක් ඕන මචං උඹලගෙන්. හරි එහෙනම් ඉතින් යමන් වීඩියෝ එකට. ඉතින් මචං ඉස්සෙල්ලා උඹලා බලයන්. ඉතින් මචං ලක් රොයල් පැත්තට ගිහපුවාම උඹලට අලුතෙන් ඇවිල්ලා තියෙන වෙපන් රොයල් එක දන්නවා. ඒක නම් පට්ටම ලස්සනයි බං, පේනවනේ සුපිරියක් තමයි ඒක. ඒක ගත්ත උනුත් මම කමෙන්ට් එකක් දාන්න, මං නම් අරගත්ත ආපු දවසේම. ඒක නම් පට්ටම ලස්සනයි මචං. ඊට පස්සේ මචං යනවා ස්ටෝර් පැත්තට ගිහපුවාම උඹලට මැජික් කියුබ් බන්ඩල් සෙට් එකක් ඇවිල්ලා තියෙන අලුතෙන්. ඒවත් බලපන් මේවා මචං එහෙම දවස් ගානට මෙන්න මේ බන්ඩල් එක එහෙම දවස් ගානට තමයි අපිට හම්බෙන්නේ. හැබැයි මචං මං නම් ආස මෙන්න මේක බන්ඩල් එකට. මේක එහෙම පට්ට ලස්සනයි මචං, පට්ටම ක්වොලිටි. මචං සුපිරිම කොහොම හරි බන්ඩල් සුපිරිම බන්ඩල් අටක් නවයක් ඇවිල්ලා තියෙනවා. සුපිරිම බන්ඩල් නවයක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ටික තමයි. ඔන්න ඔය ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ කෙල්ලගේ කිට් එක එහෙම පට්ට මචං. මේ ෆීමේල් බන්ඩල් එක නම් සුපිරියක් මේ පේනවනේ. ඒක ලස්සනයි. උඹලට ලස්සන ඒවා තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන පලයල්ලා. ඊට පස්සේ මචං ඒ ටික කියපුවාම රතු කාඩ් පැත්තට ගිහපුවම මචං මෙන්න මේ කලිසම අලුතෙන් ඇවිල්ලා තියෙනවා ගන්න. ඒකත් ගොඩක් කොල්ලෝ පට්ට ආසාවෙන් ඉන්න කලිසමක් තමයි. ආයේ මෙන්න මේ ෆීමේල් බන්ඩල් එකකුයි මේල් බන්ඩල් එකකුයි ඇවිල්ලා තියෙනවා කෑලි කෑලි වලට ගන්න. මේ කලිසම කෑලි 80කට ගන්න තියෙන පට්ටම වාසි මචං. මේක 399ක් මට මතක විදියට ගේම් 399කට ගන්න ඇවිල්ලා තිබ්බේ. හරි මචං ඉතින් ඔය ටික තමයි ස්ටෝර් එක පැත්තෙන් තියෙන්නේ. ඉවෙන්ට් පැත්තට ගිහුවම මචං නීරෝ කියලා අලුත් සුපිරිම කැරක්ටර් කෙනෙක් ඇවිල්ලා තියෙනවා. ඒකත් පට්ටම ලස්සනයි. ඒක මාරම ලස්සනට ඩිසයින් වෙලා තියෙනවා යාළුවනේ. මේක තමයි දැන් දාගෙන කොල්ලෝ ගහන්නේ, පට්ටම ලස්සනයි ඒක. ඉතින් ඒකත් ඔය පැත්තෙන් ගිහපුවාම මචං අලුතෙන් ඇවිල්ලා තියෙන සුපිරි වෝල් එක. ඒක අර පට්ටම ලස්සනයි. නිකන් අර කුසලාන එක බැජ් එකක් ගහලා තියෙනවා. ඒ වගේ පට්ටම ලස්සනයි ක්වොලිටි බං ඒකත්. මේකත් මිෂන් ප්ලේ කරලා තමයි මං ගන්න තියෙන්නේ BRCS loan වුල්ෆ් වල මේවා එහෙම නේද. ආයෙ මචං පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක තමයි මේ තියෙන්නේ. මචං මේකේ උඹලා ඔක්තෝබර් 29 ඉඳන් නොවැම්බර් 16 වෙනකම් මෙන්න මේ වගේ ඩයමන්ඩ් 45 කෑලි එනවා. ඒ ඔක්කොම කෑලි ටික මචං ගනි, එකක්වත් මිස් කරගන්න එපා. ඒක ගත්තට පස්සේ ඊට පස්සේ මචං නොවැම්බර් 16 වෙනිදා මේ ඩයමන්ඩ් ටික යනවා. ඊට පස්සේ මචං නොවැම්බර් 18 වෙනිදා ඉඳන් 23 වෙනිදා වෙනකම් පින්ක් ඩයමන්ඩ් එක ඕපන් වෙනවා. ඒ කියන්නේ මචං ඔය වෙහිකල් පෑන් අනම් මනම් මේ එතන තියනවා නේද වෝල්. මේ තියෙන්නේ මේ මෙතන වෝල් වගේ අනම් මනම් හැම දෙයක්ම මචං ගන්න පුළුවන්. මේ පේනවා එන්න මෙතන හැම දෙයක්ම මචං ගන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි මචං ඒ පැත්තෙන් තියෙන්නේ. ඔය ටික තමයි මචං ඉතින් කියන්න ඕනේ. ඒ වගේම තමයි තව මෙන්ෂන් එකක් තියෙනවා. තවත් ෆීමේල් බන්ඩල් එකක් ගන්න ඇවිල්ලා තියෙනවා මචං. මෙන්න මේ පැත්තට ගිහපුවම බලාගන්න පුළුවන් උඹලට. ඒකත් පට්ටම ලස්සනයි. මේ කෙල්ලේ කලිසම එහෙම පට්ටම ලස්සනයි මචං. මේක ඉතින් මචං හැමෝම තමයි ප්ලේ කරගන්න ඕනේ. මේ හැමෝම ප්ලේ කරන්න ඕනේ මේක. මං නම් හත් ලක්ෂ මටත් ඒක කියව ගන්න බෑ මචං. අන්න ඒ ගානක් කොහොම හරි ගහලා තියෙනවා. ඒ සුපිරියක් තමයි ඉතින්. ඒ වගේම බැටල් කාඩ් එක ඩිසයින් කරන්න පුළුවන් උඹලට. පේනවනේ. මේ විදියට අර නිකන් ඉමෝට් දාලා වගේ පාට විදියට ඒකත් ඩිසයින් කරන්න පුළුවන්. ඉතින් මචං ඔය ටික තමයි කියා ගන්න ඕන උනේ. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ෂෙනුවා YT අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. පට්ට සපෝට් එකක් ඕන මචං උඹලගෙන්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.